හොඳයි ආයිබෝන් හැමෝටම. ඉතින් ඔන්න වීඩියෝ එකක් අරන් ආවා. මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියන්නේ මම බයිනරි ඒ කියන්නේ deriv.com එකට ඕගොල්ලන්ට ඩිපොසිට් කරගන්න අවශ්‍යයි නම් ඒ කියන්නේ රියල් account එකට ඕගොල්ලන්ට ට්‍රේඩ් කරන්න USD දාගන්න අවශ්‍යයි නම් ඕගොල්ලන්ට පුළුවන් ඕනෑම මොහොතක අපිව සම්බන්ධ කරගන්න. ඒ වගේම තමයි Binance එකට එහෙම නැත්නම් KuCoin එකට ඊට පස්සේ Skrill එකට මේ හැම එකකටම ඊට පස්සේ perfect money මේ හැම එකකටම අපිට ඕගොල්ලන්ට USD දෙන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ගෙන් withdrawal කරන. ඒ කියන්නේ ඔයගොල්ලෝ ට්‍රේඩ් කළා හරි මොනවා හරි දෙකින් ඒ ගන්න profit එක USDT වශයෙන් හෝ USD වශයෙන් Skrill එකට Binance එකට ඊට පස්සේ KuCoin එකට ඊට පස්සේ binary එකට ඕගොල්ලන්ට withdraw කරන්න පුළුවන්. අපිට අපේ හරහා ඕගොල්ලන්ට ඒ withdraw කරන මේ ට්‍රේඩින් කරන USD ටික ඕගොල්ලන්ගේ ලංකාවේ බැංකු ගිණුමට දාගන්න පුළුවන් ඕනෑම වෙලාවක. ඒ කියන්නේ දවසේ ඕනෑම වෙලාවක අපි අපේ සේවාව ඕගොල්ලන්ට සපයනවා. ඊටමත් අඩු මුදලකට USD මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕගොල්ලෝ 100ට වැඩි ගන්නවා නම් 100ට වැඩි USD ගන්නවා නම් 350ට අඩු මුදලකට, ඒ කියන්නේ 350ටත් වඩා අඩු මුදලකට ඕගලන්ට USD ලබා දෙන්න පුළුවන් 100ට වැඩියෙන් ගන්නවා නම්. එතකොට සාමාන්‍ය 500ට වැඩියෙන් ගන්නවා නම් 345ටත් වඩා අඩු මුදලකට ඕගලන්ට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ USDT ඕගලන්ට මිලදී ගන්න පුළුවන් සාමාන්‍යයෙන් 340 ඊට පස්සේ 335 වාගේ ඇතුළත ඕගලන්ට USDT මිලදී ගන්න පුළුවන්. Skrill ඕගොල්ලෝ මිලදී ගන්නවා සාමාන්‍යයෙන් 350කට වගේ Skrill ඕගලන්ට ලබා දෙන්න පුළුවන්. 350 355 අතර ඕගලන්ට Skrill ලබා දෙන්න පුළුවන්. මොකද මේකෙදි ෆී එකක් ආය වෙන හින්දා. ඊට පස්සේ KuCoin වලටත් ඕගලන්ට 345 වගේ තමයි දෙන්න වෙන්නේ. මොකද ඒකටත් ඒ කියන්නේ අපි Binance එකෙන් තමයි ඒකට දාන්නේ. එතකොට ඒකෙදි කැපෙන network fee එකක් USD එකක් කැපෙනවා, USDT එකක්. එතකොට ඒක අපිට ඕගොල්ලන්ගෙන් ආය කරන්න වෙනවා. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඕගොල්ලන්ට මිලදී ගන්න, ඒ වගේම withdraw කරන්න අවශ්‍ය නම් ඕනෑ වෙලාවක අපිව සම්බන්ධ කරගෙන ඕගොල්ලන්ට මේ වැඩේ ඕගොල්ලන්ට ඉක්මනට කරගන්න පුළුවන්, ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි binary සම්බන්ධව, ඒ කියන්නේ minute trading සම්බන්ධව. ඒ කියන්නේ ඕගොල්ලෝ හුඟක් අය හිතනවා binary සහ deriv කියවම platform දෙකේ වෙනස්කම් තියෙනවා. නමුත් ප්‍රධාන වශයෙන් අපි ට්‍රේඩ් කරන්න ගියාම අර ඒ කියන්නේ binary එකේ තිබ්බ විදිහටම තමයි තියෙන්නේ. ලොකු වෙනසක් නැහැ ඒකේ. තව ඊට වඩා අලුත් දේවල් ටිකක් එකතු වෙලා තියෙනවා. එච්චරයි වෙනසකට තියෙන්නේ. ඉතින් ඒ හැමදේම ඕගලන්ට ඉගෙන ගන්න අවශ්‍යයි නම් ඕගලන්ට පුළුවන් රුපියල් 2500ක් වගේ මුදලකට මම හදලා තියෙනවා වීඩියෝ කෝස් එකක්. මේකෙදි ටික් ට්‍රේඩින්, මිනිට් ට්‍රේඩින් හැමදේම A to Z ඕගලන්ට උගන්වනවා. ඉතින් ඒ වීඩියෝ සීරීස් එක ඕගලන්ට ලබා ගන්න පුළුවන් මේ මුදලට ඕනෑම වෙලාවක මාව සම්බන්ධ කරන්න. ඔය ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා නම්බර්ස් දෙක. මම මේකෙත් දාන්නම් 0722 99 15 11 කියන නම්බර් එක. මේක WhatsApp ඉන්නවා, ෆෝන් එකත් වැඩ කරනවා. ඒ වගේම 077 585 17 30 කියන නම්බරයටත් WhatsApp කරන්න පුළුවන්. එතකොට මේ දෙකෙන් එකට ඕගලන්ට WhatsApp හරි ෆෝන් හරි කරලා ඕගලන්ට තියෙන අවශ්‍යතාවය ලබා ගන්නට හැකියාව තියෙනවා. එහෙනම් ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.